ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ෂණිකවම විනාඩි 5කින් හදන්න පුළුවන් කෝපි පොඩිමක්. මේක ඔයාලට හිතුණු ගමන්ම හරිම ඉක්මනට හදා ගන්න පුළුවන්. හරිම ලේසි. ඕන කරන දේවල් ඔයාලට ගෙදරින්ම හොයා ගන්න පුළුවන්. ඉතින් ඕන කරන දේවල් වල ලිස්ට් එකක් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. අපි දැන් මුලින්ම පුඩින් එක දාන භාජනයේ හොඳට බටර් හරි තෙල් හරි තවර ගන්න ඕන. ඊළඟට මේ බෝල් එකට මම එකතු කරනවා තද උණු වතුර කෝප භාගයක්. ඒකටම එකතු කරනවා කෝපි කුඩු මේස හැන්දක්. දැන් මේ එකතු කරන්නේ ජෙලටින් මේස හැඳි දෙකක්. ඒකටම මම ලුණු පිංචි එකකුත් එකතු කළා. දැන් මේ ටික හොඳටම දිය කර ගන්න ඕන. ජෙලටින් ටික හොඳට දිය වෙන්න ඕන නැත්නම් පුඩින් එක හොඳට සෙට් වෙන්නේ නැති වෙනවා. දැන් ලිපේ තියන පුළුවන් භාජනයකට ෆ්‍රෙෂ් මිල්ක් කෝප් එකමාරක් අපි එකතු කර ගන්න ඕන. ඒකටම දුඹුරු සීනි කෝප භාගයක්, කිංකිරි කෝප කාලක්, කිරිපිටි මේස හැන්දක් එකතු කර ගනිමු. දැන් ලිපේ තියලා මේ වගේ හොඳට කවලම් කරලා සීනි ටික දිය කර ගන්න. මෙන්න මේ වගේ උණු වේගෙන එනකොට මම එකතු කරනවා කෝපි මිශ්‍රණය. ඔන්න දැන් අපේ මිශ්‍රණය උණු වෙනවා. දැන් ලිප ඔෆ් කරලා මේක චුට්ටක් නිවෙන්න තියමු. නිවුනට පස්සේ මෙන්න මේ වගේ පෙරා ගන්න. මේ වගේ වායු බුබුලු ගොඩක් තියෙනවා නම් ඒවත් අයින් කර ගන්න. දැන් අපේ පුඩින් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ පැය 3-4ක් ශීතකරණයේ දාලා ඊට පස්සේ අපිට පුළුවන් මේක කෑලි කපා ගන්න. දැන් ඔයාලට මෙන්න මේ විදිහට පිළිගන්වන්න පුළුවන්. මේ කෝපි පුඩින් එක හදන්න යන්නේ විනාඩි 5යි. හරිම රසවත් කටේම දිය වෙන පුඩින් එකක්. ඉතින් හරිම ඉක්මනට ලේසියෙන් ඔයාලට ගෙදරදීම හදා ගන්න පුළුවන්. ඉතින් මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.